ලයිට් කැපුවා පැය 18 හමාරක් යනවා. උසස් පෙළ දරුවෝ විභාගෙ ලියන්න පාඩම් කරන්න ලයිට් ඉල්ලුවා. දුන්නේ. දෙන්නම බෑ කිව්වා. හැබැයි ටැරිෆ් එක වැඩි කරන යෝජනාව පාර්ලිමේන්තුවේ සම්මත කරා. ඊට පස්සේ ඉඳලා පැය 24ම ලයිට්. ටැරිෆ් එක වැඩි කරන යෝජනාව පාර්ලිමේන්තුවේ සම්මත කළා විතරයි. රුපියලක්වත් එකතු කරේ. හැබැයි ඊළඟ දවසේ ඉඳලා පැය 24 ලයිට් දුන්නා. එච්චර පැය 18 හමාරක් කපපු එක කොහොමද කියන්නකෝ උසස් පෙළ දරුවන්ට හොඳේ. ඒ කියන්නේ මමත් පන්දම් අරගෙන පාරේ හිටියා. මගේ දරුවන්ට පාඩම් කරන්න උසස් පෙළ හිටපු නිසා. හරි මේ ඕ ලෙවල් වලට හිටපු නිසා. එහෙම තියෙද්දි මිනිස්සු ඉල්ලද්දි දුන්නේ නැති ලයිට් එක විදුලි බලය ටැරිෆ් එක වැඩි කරුවොත් පළවෙනි මොහොතේම දුන්නා. රටේ ආර්ථිකය බලහත්කාරයෙන් කඩාවැට්ටවපු රටක්. ඕක තමයි මිනිස්සුන්ගේ ඉරණම. මිනිස්සු දන්නේ නැති දේ. හරිද? ඔය ඕක එන්නේ ගෑස් හිඟයයි ඉන්ධන හිඟයයි කියලා එකක්නේ. ඒක සම්බන්ධව ගත්තමත් දැන් ඒකෙන් තමයි ඔබතුමාලා කියන ඔය විදුලි මේකට එන්නේ. ඕක ඇත්තටම රටේ බඩු මිල වෙන තලයක සෙටප් කරන්න උවමනාවටම කරපු වැඩක්. වෙන මොකුත් ඕකේ නෑ. මේ රටේ රුපියල් නැති වුණාට පස්සේ හොරකම් කරලා එක එක දේවල් කරලා රුපියල් ටික නැති වුණාට පස්සේ මිනිස්සුන්ගේ අතේ තියෙන සල්ලි අදින ක්‍රමයේ විදියට තමයි තෝරගත්තේ මිනිස් බඩු මිල වැඩි කරන්න. බඩු මිල 100 400කින් 300 500කින් වැඩි කරන්න බෑ නිකන් නිවේදන දාලා. ඊට පස්සේ තමයි බලශක්තිය හිඟ වුණේ. ගෑස් හිඟ වුණා. අපි කියන්නේ හිඟ වුණා නෙවෙයි හිඟ කරා. ඒව හොයනවා අපි ඊළඟට. කොහොමද ඔක් කරේ කියලා. නැවත් දෙකක් ගෙනාවේ නැති වෙච්ච ගමන් හිඟයක් තමයි. ඊට පස්සේ මිල වැඩි නොකර ටික කාලයක් කොහොම මිනිස්සු රස්තියාදුවෙන් නැරලා පෝලිං වල ඉඳලා තියලා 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 උපරිම රස්තියාදු කරලා ගෑස් නැවත් දෙකක් ගෙනාවා. ගෙනාපු එක පුපුරුවා. අම්මලා දරුවෝ මැරුණා රටේ. ඒ ඒ වෙලාවේ ආණ්ඩුව කිව්වා මීට වඩා හොඳ ගෑස් තියෙනවා වැඩි මිල වැඩි. මිනිස්සු කිව්වා අනේ කීයට හරි කමක් නෑ හොඳ එකක් දෙන්න. මොකෝ නෝනා මැරෙනවට කැමති මහත්තයෙක් නෑ. මං පුද්ගලිකව ගත්තොත් අපේ ගෙදර ඔක්කොම ටික අයින් කරලා දරලිපක් හදාගෙන නෝනයි මයි බත් ඉව්වේ. පැටවුන්ට කන්න. මං වෛද්‍යවරයෙක් විදියට. අපි එහෙම මට්ටමක දුක් විඳින්න ඕනේ නෑ. හැබැයි අපි එහෙම කරා. ඊට පස්සේ 1500 විතර තිබිච්ච ගෑස් එක 7500 විතර මිල වැඩි වුණා. එදා ඉඳලා පිපුරුවේ නෑ. ඒක මාර වැඩි. ඔබතුමාලා වැඩෙත් ඕකම තමයි. ආයතනට නෙමෙයි මේක. දේශපාලන තීන්දුව වල. තෙල් ගෙනාවෙම මිල වැඩි කළා. ඩොලර් 300 ගාන ගෙවන්න නැතුව නැවකට. නැව ගෙනල්ලා මූදේ තියන් ඉඳලා 650ක් දීලා බානවා. ඒක මාර වැඩක් නේ. ක්‍රයිසිස් හැදුවා. හැදුවේ මොකටද? බඩු මිල සෙටප් කරන්න වැඩි මිලක. වැඩි තැනක. ඒක සෙටප් කළ මිනිස්සුගේ අතේ තියෙන සල්ලි ටික ඇද්දා. ඒ ඇදලා ඉවරලා තමයි මේ කරේ. ඒකට ඔබතුමාලා ආයතනයත් වග කියන්න ඕනේ. ඇයි? අවුරුදු 8ක් විතර ටැරිෆ් එක වැඩි නොකර තියන් ඉඳලා ලක්ෂ 59 ලක්ෂයක් පාඩු වෙනකන් තියන් ඉඳලා ඒක පියවන්න නැතුව ඉස්සරහට යන්නම් බැරි වුණා. සම්ප්‍රේෂණ ටික හැදුවේ නෑ. ජනන සැලසුම් වලට වැඩ කරේ නෑ. ඒ ඔක්කොම නැතුව හැබැයි මේකට එන ආදායම ඔක්කොම එක එක පැති වල බෙදිලා තියෙනවා. මේක හරි ඔඩිට් එකක් කරනවා, ෆොරෙන්සික් ඔඩිට් එකක්. ලේකම්තුමා මැදිහත් වෙන්න ඕන මේකට. මොකද මේ අපි කතා කරන මේක ඇතුලේ තියෙනවා දැවැන්ත අවුලක්. අදත් රටට කරදරයක්. මේ මොහොතේ ඔබතුමාලම කියන්නේ මේක ප්‍රතිව්‍යුහගත කරන්න ඕනද නැද්ද? දැන් මේ මොකද්ද ආයතන තියෙන සබ්සිඩියරිස් විතර කීයක්ද? ඔව් 30ක් විතර. ඔක්කොම අවුට්සෝස් කරලා කරන්නේ. මොකටද ආයතනයක් තියෙන්නේ? සම්ප්‍රේෂණ ලයින් එකක් හදන්නේ. හැදුවත් වයර් මාරු කරනවා. ඔබතුමාලාට දැනගන්න කියන්නේ ලබන අවුරුද්ද වෙනකොට අපි මේ උපරිම උත්සාහයකින් ඉන්නවා. විශේෂයෙන් විගණකාධිපති දෙපාර්තමේන්තුව අපි කෝප් කමිටුව විදිහට, පාර්ලිමේන්තුව විදිහට උපරිම මැදිහත් වෙනවා පර්ෆෝමන්ස් ඔඩිටින් ගේ. කොහොම කරන්න බෑ? පර්ෆෝමන්ස් එක ඔඩිට් වෙන්න ඕන. ඒව නැති රටක මේක තමයි ඉරණම. හැබැයි රටේ ජනතාවට තේරෙන්නේ.